සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්නේ I Entertainment YouTube නාලිකාවෙන් ගෙන වීඩියෝ එකක් එක්ක. ඉතින් පහුගිය දවසක කැන්ඩි අසේල කියන පුද්ගලයා විසින් ඩිස් එකක් කරලා අභියෝගයක් කරා ෆිල්ටිට. ඉතින් ඒකට ෆිල්ටි මෙන්න මේ විදිහේ උත්තරයක් ලබා දුන්නේ. එහෙනම් ඉතින් අපි අපේ වීඩියෝ එකට යමු. ಊಕೆ ಎನ್ನ ಕದ ಬದ ಪುಂಡ ಅಂಡ ಅಮ್ಮೌಕ ವೇಸಮ ಅರಂಗುಟ್ಟಿ කැන්ඩි හස්සේල නාපු පේසර දමිළ ඉදවලි තන්නිවලි දාගනි ලේන්සුවක් ඉස්සරහ කැලණි පන්සල. උඹට දෙනවා පමුණුවේ චීත් එක් පාට අතකින් අඳින්න පෑන්ටි මේක දන්සල. රැප් මට ඕනේ උන දීපු දවස් ඉඳන් අම්මගේ තන කිරි. පොඩි කෑලි වලට කපලා මාළු මණ්ඩෙන් ගන්නවා මාළු කරි. අඩෝ මට බැන්නොත් මෙන්න උඹලා වගේ අර ලව් බර්ඩ් උඹ බදන් ඉන්න පරయ్యන්ට දානවා. වෙරි උඹ ගෝත පැටව් බොන්න දාලා ලෙව කකා දිව. අඩෝ බලාගනින් අරු එක්කම රජ කරනවා සූර්යා. මගේ හැම නම ගම උඹේ මුණ බලන් පුණ්ඩාණ්ඩ වගේ කෙලින්ම ලව් බර්ඩ් පිළිහුඩු. අඩෝ උඹේ නාය හොටු. මේ බලාගනින් වෙස් එක පුණ්ඩ අම්මා ඌක ආදරේ කරන්න නෙවෙයි වගේ ගෝත පැටව් හොඳ හොටු මීටර් යලා බෝඩරේ පෙන්නලා උඹේ තියෙන ගුද මාර්ගයේ ආදායමක් කරලා ඕඩරේ කරන්න. ඕඩරේ තමයි බලන්න උඹේ ගුද මාර්ගය හදාගන්න. රැප් වලින් දුවන්න උඹට බෑ. වචනයක් ලියන්නවත් තියාගෙන හසුරුවගෙන කුමාර රෝදය ඉගෙන ගත්තද උඹ නෑනේ බුද්ධිය. උඹ ගා තින්නේ 2.50 වට්ටිය. ඒක පූජ නෙවෙයි. ඒක ඇවිල්ලා ගෝත වේස. වයට වැඩිය නම්බුකාර පාරේ ඉන්න ගෑනු වේස. කොහමද උත් වාස මෙන්න දිග ඇරලා දුන්නා මෙස් එකක් පුරවලා බස් එකකින් ගෙනල්ලා ගන්න ඩිස් එකක්. ඒ ඩිස් එක කරනවා ලයින් එකක්. මයි අද පාර දිගේ පයින් උඹ බො එකට වෙලා වයින් දාගනින් ගොම්බෙට්ටට උඹ දිව දාලා ගනින් සතපා. මං විකුණනවා නම්බුකාර විදිහට තුන පහ. හා හා කියලා කිසිම දෙයක් උඹට නෑ. උඹ ඉන්නේ උ කාගෙන ඉවරලා පුක්ක පලාගෙන කහ කහ. ලැජ්ජයිඩෝ කැන්ඩි උඹට කියලා දෙන්න අන්ඩර්ග්‍රවුන්ඩ් අර්සාන්. ඒකම ගණේෂ් අයියා අන්‍යවත් රෙස් මගේ T-shirt point respect street to the palace. උඹ වගේ ගෝතපටව දැක්කම අප්සෙට් බෝන් නෙවෙයි ලෝන් උඹලා ඇවිල්ලා රිජි ෆෝම්. මම කිව්වොත් එහෙම ඕම් එතනින් එහාට අඩෝ කොහොමත් අපේ හුඩ් එක කොළඹ උන් ෆෝම්. උඹ දාන්නේ ඇවිල්ලා දිව දාන්න හොම්බ. උඹට කොයිද ලබ්බ? මම තමයි වලින් හම්බ කරේ රජමැදුර සල්ලි. මොකද මම සල්ලි මිල කරේ මගේ රැපේ තියෙන වෘත්තියේ අගය මිල කරලා අපි හදන්නේ අල්මාරි. එහෙනම් ධනුෂ්ගේ මාරි. උඹ බලපන් පාර ගිහලා දන ගාලා නැවිලා චින්තිගේ නාරි. උඹ වගේ ගෝතපැටව් දැක්කම නිකන් ඉන්න සෙවල පාලුවන්ටත් වෙන්නේ නෑ වෙරි. මොකෝ උඹ වගේ උන් එච්චරට ගොජපි. පී පී ගැලපෙන්නේ බොට තමයි තුක්නොදෝ කිං රැප් කිං ෆිල්ටි ස්ට්‍රීට්. අනේ බලයන් මේ පැත්තකට වෙලා ගිහලා කරගෙන නඩයක් හරි නැත්තම් අරගෙන පලයන් නඩයක් සිරිපාද උඹට ලැබෙයි පින්. නැත්තම් යන් අඩි හයක් වලපල්ල. මම උඹ වගේ 2.50 ගෝත පැටව් මෙල්ල කරන්න ගත්තේ වන් සෙක් ගාන්න 9 මිලි උඹට ගාන කෑලිපා අපරාධ ඔළුවට ගානේ ටොකු ෆයින් හකු. මම දෙන්නේ අඩෝ රැප් තින්නේ මගේ ඇතුලෙන් කොළ බොකු. යක්කුන්ව තමයි රෙප්‍රසන්ට් කරන්නේ රාවණ. උඹට පුළුවන් දු ගොම්පකයා උඹ දන්න රැප් මෙන්න උඹේ මූණ පුරවලා ගෑ මේවා සුඛ රාණු මූණ පිරෙන්න ගන්නේ සුදු වෙන්න. ඊට වැඩි අඩෝ පලයන් ගිහලා ආගනි හංසමාලි පියුමි. ඒකේ නම්බුකාර විදිහට වෙන මිල මුදල්. උඹ වගේ ගෝත පැටව් අපි ගාන අයින් කරන්න ඉන්ඩස්ට්‍රියෙන් ඉදල් අරගෙන කෝටු කෑලි ගානවා පුකේ දරගනින්. හරිද? උඹට තියෙන මැටේ තියා දකුණු ඇටේ බලපන් පාටි කොණ්ඩ කුරුල්ලා වර නන්න මූදේ නම්බුකාරයෝ ඔయిత වැඩිය අඟුළු සාවලේ කකුලුව කෙලවල්ලා ඇටවල්ලා. මොකද්ද පරయ్యා උඩ ගාලා පෙන්නන්නේ අපි චොකලට් පාට. උඹට කොයිද අඩෝ හුරුල්ලා හුරුල්ලා හොඳයි බොට වැඩිය. උඹ ගාව නෑ කුරුල්ලා. අපි මොනරා පව් වගේ 2.50 ලපයි සිපයි. උඹට පානුයි ලුකයි මේ රැපැව්වම පට්ට දුකයි. අනේ බෙල්ලේ වැල එකයි උඹට ඉතුරු මරණය. නැත්තම් වගේ මාණිකයක් රකින්න මම රැප් ඉන්ඩස්ට්‍රි රජ. උඹ නිකන් වෙන්න එපා අඩෝ පීචන්..